අපේ පැරණි මිනිස්සු කවදාකවත් හිතන්නේ නැතුව ඇති වතුර ටික සල්ලි දීලා අරගන්න වෙයි කියලා. මොකද ස්වභාවික දිය උල්පත් වලින් වතුර බේලා ජීවත් වුණු අපේ මිනිස්සු. දැන් අපි වතුර ටික අරගන්න සල්ලි දීලා මේ රටේ කොච්චර ගංගාවල් තියෙනවද? මිනිස්සු කවදාකවත් හිතුවේ නැහැ හුස්ම ටික සල්ලි දීලා ගන්න වෙයි කියලා. හැබැයි දැන් අපේ මිනිස්සු හුස්මත් ගන්න සල්ලි වලට. තව ටික දවසක් යද්දි දැන් අර පාරේ යද්දි එකපාරටම වතුර තිබහක් ඇති වුණාම කඩේකට ගිහිල්ලි වෙලා වතුර බෝතලයක් ගෙනල්ලා බොනවා වගේ තව ටික කාලයක් යද්දී කට්ටිය මිනිස්සු කියයි මට මේ හුස්ම ගන්න පොඩ්ඩක් අමාරුයි මං ගිහලා ඔක්සිජන් කුප්පියක් අරන් එන්නම් කියලා. අරගෙන ඇවිල්ලා ඔක ඉන්හේල් එක අදින්න වගේ ඇදලි වෙලා මිනිස්සු යයි. ඔහොම ක්‍රමයක් ඇති වෙන. ඇයි අපේ පැරණි ක්‍රමය අපේ වෙනස් වුණා. අපි ඒක අත්හැරලා දැම්මා. පැරණි ක්‍රමය අත්හැරලා දාලා ඉවරලා අපි මේ අලුත් එන දේවල් ඔක්කොම බදා ගන්න පටන් ගත්තා. ගම් වතුර ඇති වෙද්දී මිනිස්සු ස්වභාව ධර්මයට බයිනවා. වැස්ස කීරිවර වෙලා. පායද්දී මිනිස්සු ස්වභාව ධර්මයට බයිනවා. ඇයි? මේ පෑවිල්ල කියලා. ඇයි එහෙම වෙන්නේ? ශනික ගම් වතුර ඇති වෙලා තියෙනවා. මේ වැහැල ගම් වතුර ඇති වෙලා ටික දවසක් යද්දී මහා ඉඩෝරියක් එනවා. ඇයි මෙහෙම වෙන්නේ? මිනිස්සු කරපු දේවල් වලම ප්‍රතිඵල. මිනිස්සු කරපු දේවල් නිසා තමයි මේ ශනික ගම් වතුර මෙහෙම ඉඩෝර නායෑම් මේ දේවල් සිද්ධ වෙලා තියෙන්නේ. මිනිස්සු කන්ද කපල ඉවර වෙලා පරිසරයට හානි කරලා තමන්ගේ නිර්මාණ කරලා ස්වභාව ධර්මය දඩුවම් කරද්දී මිනිස්සු කියනවා ස්වභාව ධර්මය වැරදි කියලා. පරිසරය ආරක්ෂා කර ගැනීමේ නීති පද්ධතියක් තියෙනවා. අතීතයේ තිබුණා. අපේ රජවරු කිව්වේ වල්වල දඩුපත් නොකපන නිසා කියලා. කැලෑවල ගස් කපන්න එපා කියලා කිව්වා. උස් ඉඩම්වල ගස් කපන්න එපා කියලා කිව්වා. මේ දේ අපේ මිනිස්සු ඇහුවේ නැහැ. එදා මිනිස්සු ඇහුවත් අද අපේ මිනිස්සු ඇහුවේ නැහැ. අන්තිමේදී ස්වභාව ධර්මය මේ සියලු දේවල් දරාගෙන ඉඳලා යට බැරි වුණාට පස්සේ ස්වභාව ධර්මය මිනිස්සුන්ට දඩුවම් කළා. එයා අහපව තුලනේ වුණා. එතනදී එයාට හොඳ මිනිස්සු කවුද නරක මිනිස්සු කවුද කියලා බේර දඩුවම් කරන්න බැරි වුණා. සුනාමිය, නායෑම්, ගම් වතුර මේ ඔක්කොම මේවැ ප්‍රතිඵල. අපි වෙනස් වෙන්න ඕන. පැරණි ක්‍රමයට අපි අහපව යන්න ඕන. පැරණි ගොවිතැන් ක්‍රමයට අපි යන්න ඕන. වස විස නැති දේවල් මිනිස්සු පාවිච්චි කරන්න ඕන. රජරට ප්‍රදේශ මිනිස්සු කොච්චරනම් ඉන්නවද වකගොඩු අමාරුව හැදිලා. කොච්චරනම් මිනිස්සු ලෙඩ වෙලා ඉන්නවද ගොවියෝ ලෙඩ වෙලා ඉන්නේ. රටේ බත දෙන මිනිස්සු. ඇයි එහෙම වෙලා තියෙන්නේ? වෙලේ තිබුණු මීගහ කැපුවා. කුරුල්ලෝ ටික කෑම හොයාගෙන කාලි වෙරලා රැට ඇවිල්ලා ලගින් ඔය ගහේ. ඉන්න ගමන් මේ කුරුල්ලෝ පියාඹලා ගිහිල්ලා වසුරු දාගෙන එනවා. කොහෙටද මේවා දාන්නේ? කුඹුරු වලට. ස්වභාවිකව ලැබුණු නයිට්‍රජන් ටික නැති වුණා. කැපුවා මීගහ. කුරුල්ලන්ට ලගින්න තිබුණු තැන මේ ක්‍රමය මේ පද්ධතිය විනාශ කළා. කුඹුරේ තැන් වල ලී හිටවල ඉවර වෙලා ඕවේ පොල්ලෙලි ගහලා තිබුණා. අයි පුංචි කාලේ බලන්නේ ඇයි මේ මෙහෙම තියෙන්නේ කියලා ඉවර වෙලා. ලස්සනට ගහලාද මේවා? ඇයි එහෙම කරලා තියෙන්නේ? එහෙම කළේ වෙන මොකුත් නිසා නෙමෙයි. මාංශ භක්ෂක කුරුල්ලන්ට ඇවිල්ලා මේ වෙල්ලියායේ තැන් වල ඉන්න läගලා ඉන්න තැනක් අපේ ගොවියා හදලා දුන්නා. මේ කුරුල්ලෝ මෙතන läගලා ඉවර වෙලා ඉන්න ගමන් මේගොල්ලෝ ඉලක්ක කරනවා. කෘමීන්ව, මැස්සන්ව. ගොයන් කරල් බොණ්ඩවිල ඉන්න මැස්සන්ව ඉලක්ක කරනවා. ඒ මාංශ භක්ෂක කුරුල්ලෝ මේ මැස්සන්ව ගොදුරු කරගන්නවා. තිබුණු ආහාර රටාවත් එක්ක මේ ආහාර දාමයත් එක්ක මේක අපේ මිනිස්සු තේරුම් අරගෙන සාම්ප්‍රදායික ගොවිතැන් රටාවක් කරගෙන ගියා. අන්තිමේදී මේ පද්ධතියම විනාශ වෙලා ගහන්න ගත්ත රසායනික පොහොර, ගහන්න ගත්ත තෙල් හොඳට හැදෙනවා කියලා කිව්වා. හැදුනා. ඇත්ත හැදිච්ච ඒවත් කෑවා. හැබැයි වැඩිපුර කෑවේ වහ. දැන් අපේ මිනිස්සුන්ට වෙලා තියෙනවා වකුගඩු අල්ලගෙන අඬා ඉන්න. අපේ පැරණි ක්‍රමයේ වෙනස් වුණා. ආපහු මීහරකුන්ගෙම හාන්න කියලා නෙමෙයි කියන්නේ. එහෙම කරන්නත් බෑ. හැබැයි මේ ක්‍රමය නූතනයට ගැලපෙන විදිහට වෙනස් කරගෙන අපිට වඩා හොඳ රටක් නිර්මාණය කරගන්න පුළුවන්. පෙරදිග ධාන්‍යාගාරයේ බවට පත් කරගන්න පුළුවන් අහපව මේ රට. හැබැයි ඒ ධාන්‍ය වස එක්ක නෙමේ පිරිසිදු කෑමත් එක්ක.